පුංචි බබාලා නිදාගෙන නැගිට්ටට පස්සේ අතපය දිග ඇරලා හිරි අරින්න පටන් ගන්නවා ඔයගොල්ලෝ දැකලා තියෙනවද? ඇයි මෙහෙම හිරි අරින්නේ? මොකද්ද මේකට හේතුව? දැන් අපි වුණත් උදේට එහෙමයි. උදේට අපි වුණත් නැගිට්ටට පස්සේ මුලින්ම කරන්නේ මෙහි මොත් දෙක දිග ඇරලා උදේ ඇනුමක් කරලා නේ නිකන් අතපය දිග අරිනවනේ. ඒක ඉබේම සිද්ධ වෙන දෙයක්. මොකද හේතුව අපිට නිින්දෙදී අපේ ශරීර උෂ්ණත්වය පල්ලෙහාට යනවා. ඊළඟට අපේ ශ්වසන වේගය අඩු වෙනවා. එහෙම ශ්වසන වේගය අඩු වුනහම ඊට පස්සේ මාංශ පේශීන් හරීමට ලිහිල් වෙනවා. රිලැක්ස් වෙනවා කියලා කියන්නේ. එතකොට ඒ රිලැක්ස් වුණාට පස්සේ රුධිර ගමනාගමනයේ සෑහෙන දුරට අපේ සිරුරේ අඩු වෙලා තමයි නිින්දෙදි තියෙන්නේ. ඉතින් නැකිට ගමන් ඕක චාන් ඒ කියන්නේ අපි හිතන්නේ නැතුවම මෙහිම අපිට එහෙම කරන්න හිතෙන්නේ පේශිවල ආතතිය එතකොට මේ ශිරාවල රුධිර ප්‍රවාහනය වැඩි කරලා කේශනාලිකා ප්‍රසාරණය කළා ඊට පස්සේ මාංශ පේශීන් වල සමහර ප්‍රතිග්‍රාහකයන් තියෙනවා මාංශ පේශීන් වල මොළයට මේ දැනුම් දෙන්න ඕනේ අපි දැන් නැකිට කියලා. එතකොට ඒ දැනුම් දීම සිදු කරන්නේ මාංශ පේශීන් ක්‍රියා කරලා ඒ ටික දැනුම් දුන්නාම තමයි අපි දැන් රුධිර ගමනාගමනයේ සාමාන්‍ය ලෙස සකස් වෙලා සාමාන්‍ය විදිහට අපි ප්‍රකෘති තත්ත්වයට පත් වෙන්නේ. ඔන්න ඕක නිසා තමයි චූටි බබාලා නිින්දෙන් නැගිටට පස්සේ හිරි අරලා මොකද සමහර අම්මලා හරි බයයි. සමහර අම්මලා කියනවා මේ රෙදි මිරිකුවහම එහෙම ඇඹර එන්නේ කියලා එක එක මත තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් නිින්දෙන් නැගිටට පස්සේ කොහොමත් චූටිම කාලෙට ඒ කියන්නේ බබාලා අර ක්‍රියාකාරී වෙන්න කලින් මෝටර් ස්කිල්ස් පටන් ගන්න කලින් එයාලගේ එකම ස්කිල් එක තමයි එයාලා මාංශ පේශීන් අඹරන එක. ඉතින් ඒ විදිහට අඹරලා එයාලගේ කායිකව එහෙම ශක්තිමත් වෙන්න එයාගේ මාංශ පේශීන් ක්‍රියාකාරී වෙන්න අවශ්‍යමයි. ඉතින් ඒක නිසා තමයි ඒගොල්ලෝ ඒ ස්කිල් එක දක්වන්නේ. එහෙම ඇඹරෙන්නේ නැති බබෙක් ඉන්නව නම් තමයි ප්‍රශ්නේ එහෙම ඇඹරෙන්න ඕනේ. හැබැයි විශේෂයෙන් මේ කතා කරේ අම්මලා අහලා තුන නිින්දෙන් නැගිටට පස්සේ ඇයි ගොඩාරියක් ඇඹරෙන්නේ කියලා. ඉතින් අපිත් එහෙම තමයි උදේ පාන්දරට හරි අපි දවල්ට උන නිදාගත්තට පස්සේ අපි එකපාරට අත් දෙක දිග ඇරලා අයියෙන් එහෙම ඇඟපත එහෙම අර අපි එකට කියනනේ හිරි අරිනවා කියලා. ඉතින් ඒ වගේ කළා තමයි නැගිටින්නේ. ඒකට හේතුව ඒක තමයි අපේ ඇඟ නැවත නිින්දෙදි තීච්ච විදිහට වඩා වෙනස් විදිහකට ක්‍රියා කරන්න ඕනේ. නැගිට්ටට පස්සේ හොඳ රුධිර ගමනාගමනයක් ඇඟට යවන්න තමයි මේ විදිහට අපේ ඇඟ සකස් වෙලා තියෙන්නේ. ඒ ගැන බය වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ.